අද මොකද මේ වැඩසටහන? අපි පක්ෂයේ තරුණ සංවිධානය මුණ ගැහුණා. තරුණ සංවිධානයේ දිස්ත්‍රික් ආසන සම්බන්ධීකරණ ආසන සංවිධානය කරන අපේ අලුත් තරුණ තරුණියන් පිරිසක් අපි පත් කරා. ඒ වගේම පක්ෂයේ පළාත් පාලන සංසදයේ මුණ ගැහුණා. ඉදිරි දේශපාලන කටයුතු පිළිබඳව සාකච්ඡා කරන්න. මොනවද මේ වැඩ බාර දෙන්න පුළුවන් කට්ටියක් ඉන්නේ නැත්තම් කොහේ හරි මේ අර නන්නත්තර වෙලා අපි කියන්නේ සරලව කිව්වොත් ගිහිල්ලා හොයාගන්න බැරුව ආයි මෙහෙට ආපු කට්ටියක් ඉන්නේ කොහොමද? හැම ජාතියෙම ඉන්නවා. හැබැයි ඉතින් අවංකව ප්‍රතිපත්ති වලට ගරු කරන, ප්‍රතිපත්ති වලට ආදරය කරන, වගේ මේ රටට ආදරය කරන අලුත් තරුණ පිරිසක් පක්ෂයක එක රාශි වෙලා ඉන්නවා. ඉතින් මං හිතනවා ඒ අයට අපේ පක්ෂය ඇතුලේ ලොකු අවකාශයක් තියෙනවා. ඒ වගේම මේ රටේ දේශපාලනය තුළ තරුණයාගේ නියෝජනය වගේම තරුණ ආණ්ඩුවක් හදන්න. වගේම මේ රටේ අවංකව ඊළඟ පරම්පරාවේ සිතුම් පැතුම් හඳුනන පිරිසක් අද අපේ තරුණ සංවිධානයක එක රාශි වෙලා ඉන්නවා. ඒ වගේම මං හිතන්නේ ඉදිරි කාල සීමාව තුළ පළාත් සභා මැතිවරණ එනවා කියලා තියෙනවා. ඉතින් අපි පක්ෂයක් විදිහට තීන්දුවක් ගත යුතුයි නාම යෝජනා ලබා දීම සහ ඉදිරි මැතිවරණ වලට ඉදිරිපත් වීම. හැබැයි ඉතින් මේ පාර අනිවාර්යෙන් මත්ද්‍රව්‍ය සහ සංවිධානාත්මක අපරාධ වලට සම්බන්ධ නැද්ද කියලා පොලිස් වාර්තාවක් නම් ගන්නවා. කොහොමද මේ සන්ධානගත වීමක් ගැන මොකක් හරි අදහසක් තියෙනවද පක්ෂයක්? නෑ, අපි අනිත් පක්ෂ එක්ක සාකච්ඡා කරනවා. ඉතින් හැම පක්ෂයක් එක්කම අපි සාකච්ඡා කරනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අපේ වමේ දේශපාලන කඳවුර එක්ක මෙතෙක් කල් වැඩ කරපු සහෝදර පක්ෂ බොහොමයක් ඉන්නවා. නායක නායිකාවෝ බොහොමයක් ඉන්නවා. ඉතින් එයාත් එක්ක සාකච්ඡා කරලා මැතිවරණයට දින නියම වුණාම අපි බලමු මැතිවරණ ඉදිරිපත් වෙන්නේ කොහොමද කියලා. හැබැයි ඉතින් පැහැදිලිවම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ශක්තිමත් දේශපාලන බලවේගයක් විදිහට අද ගම්වල ගොඩනැගෙමින් පවතිනවා. ලස්සන සින්දුවක් යනවා මේ දවස්වල සෙව්වන් දියකට පෙම් බැඳා ආසා දහසක් රස විඳලා ඔය ඉතින් ඈඩ් ටිකක් යනවා. නාමල් එහෙම පෙම් බැන්දද කවුද ඒ කාලේ? නාමල් පෙම් බැන්දා ලිමිනිට. සෙව්වන් දියට නෙවෙයි. දැන් ළමයි දෙන්නෙකුත් ඉන්නවා. ඒ හින්දා ඒ පරණ ඒවා නවත්තලා තියෙන්නේ ඔක්කොම. කොහොමද මේ? යා මිද්දිනියෙත් ගිහිල්ලා තියෙනවලු. මාර වැඩක් ඒක. දැන් හැම කෙනාම මිද්දිනිය තමයි ට්‍රාන්සිට් ගන්නෙ. හැබැයි ඉතින් ආණ්ඩුව ඔය කට්ටිය කොහේ ගියත් ඉතින් ආණ්ඩුව දැනගන්න ඕනේ, රටේ පොලිසිය දැනගන්න ඕනේ, හොයාගන්න. Tamanට හොයාගන්න බැරුව දැන් මෙහෙ ඇංගිලා හිටියා, අරේ ඇංගිලා හිටියා කියලා කයිවාරු ගහලා වැඩක් වෙන්නේ නෑ. ඒ වගේම තමයි ඒ අයට යන්න පාස්පෝට් හදලා දුන්නේ කවුද? ඒ ගැන හොයන්න ඕන. අර කන්ටේනර් පැන්නුවා වගේත් දන්නේ නෑ. මොකද පහුගිය කාලේ පාස්පෝට් එක බාර රාජ්‍ය ඇමති නියෝජ්‍ය ඇමතිවරයා කිව්වා එයාගේ ලේකම් කෙනෙක් පාස්පෝට් 17ක් හොරාට හදන් ගියා කිව්වා. හදන් ගියපු කෙනා ඇල්ලුවෙත් නෑ. හදන් ගියපු කෙනා කවුද කියන්නෙත් නෑ. ඒ පාස්පෝට් 17 කාගේද කියලා කියන්නෙත් නෑ. ඉතින් මේ යන අයට පාස්පෝට් හදලා දුන්නේ කවුද? අර කන්ටේනර් දෙක සහ 323 පන්නපු ආකාරයටමද පාස්පෝටුත් හැදුවේ. දැන් අමාත්‍යවරයා කියනවනේ 17ක් ලේකම් හොරාට හදන් ගියා කියලා. මේ ගැන පරීක්ෂණයක් නෑනේ. කන්ටේනර් දෙකක් දැන් ගැන සද්දෙකුත් නෑ. කන්ටේනර් දෙක තියෙන ඉඩම ගැන කියනවා. පන්නපු කෙනා ගැන කියන්නේ නෑ. කන්ටේනර් 23 පන්නපු කෙනා ගැන කියන්නේ නෑ. ඉතින් ඒ හින්දා ආණ්ඩුව මේවා ගැනත් හොයලා ඉතාමත් කඩිනමින් නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. දැන් දූෂිතයෝ කිව්වහම කෙලින්ම රාජපක්ෂලා. පුත්තුත් එහෙමයි. ඒ තමයි මේක බ්‍රෑන්ඩ් වෙන්නේ කෙලින්ම දූෂිතය කියන. මොකද්ද දැනෙන විදිය දැන් ඒක ඒ දූෂිත ක්‍රියාවලියන්මද ඔබතුමන්ලා කරපු දේවල්මද මේ ආණ්ඩුව කරන්නේ? තෙල් ගත්ත කතා ගියා පහුගිය කාලේ අනවශ්‍ය රාජ්‍ය සැප ගත්තා මිනිස්සුන්ගේ එක එක දේපළ භාවිතා කරා කියනවා. මිනිස්සු නඩත්තු කරා රාජපක්ෂලා ඇතුළු කණ්ඩායම. මොකද්ද වෙලා තියෙන්නේ දැන්? ඒකමද මුන් කරගෙන යන්නේ මේ? එදා විපක්ෂ ඉන්න කාලේ මේ අය අපට අසීමිත විදියට අසාධාරණ විදියට බොරු චෝදනා නැගුවා. අද ඒ බොරු චෝදනා යථාර්ථයක් කරගන්න මේ අය බොරු සාක්ෂි හදනවා. අපි දැක්ක උළුගිය තැන්න හිටපු නාවික හමුදාපතිවරයාගේ නඩු තීන්දුව සම්බන්ධයෙන් අපි පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කරාම කිව්වා අධිකරණ නියෝගයකින් අත්අඩංගුවට ගත්තේ කියලා. හැබැයි ඉතින් ඉහළ උසාවියෙන් ඇප දෙනකොට අත්අඩංගුවට ගත්ත විදිය වැරදි කියනවා. ඒතර අධිකරණ නියෝගයකින් නෙවෙයි අරන් තියෙන්නේ. පොලිසියේ උවමනාව මත අරන් තියෙන්නේ. ඒකම කළුතර OIC මහත්තයාට බලපෑම් කරපු ආකාරය. දැන් පිල්ලයන් ඉන්නවා රක්ෂිත බන්ධන පිල්ලයන් ඉන්නවා DO ගහලා. ඉතින් පිල්ලයන් සම්බන්ධයෙන් සාක්ෂි බොරු සාක්ෂි හදපු අය අධිකරණයේදී පහළ උසාවියේදී අත උස්සලා තමන්ට සිංහලෙන් දීපු එක අත්සන් කරගත්තා. අපි දෙමළ විතරයි දන්නේ කියලා කියනවා. හැබැයි පොලිසිය මොකද්ද කරන්නේ? CID එක පැහැදිලිවම දේශපාලන ගමනක් යන්න උත්සාහ කරනවා. ඉතින් එදා අපිට ඇඟිල්ල දික් කරපු අයට අමතක වුණා ඒ අයට ඇඟිලි හතරක් දික් වෙලා තියෙනවා කියලා. ඉතින් අද අපිට බොරු චෝදනා නගපු අය ඒ බොරුව ඔප්පු කරගන්න ගිහිල්ලා මේ රටේ නීති අවභාවිත කරනවා විතරක් නෙවෙයි සමස්ත රාජ්‍ය සේවයම සහ අධිකරණ පද්ධතියම දේශපාලනීකරණය කරන්න උත්සාහ කරනවා. හැබැයි අනිත් පැත්තෙන් අපිට ඇඟිල්ල දික් කරපු අයට දැන් ඇඟිලි හතරක් දික් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට බොරු චෝදනා නැගුවට කමක් නෑ. දැන් අපිට බොරු චෝදනා නගලා අර පික් පොකට් න්‍යාය තියෙන්නේ. පික් පොකට් කාරයා තමයි පික් පොකට් එක ගහලා මෙන්න හොරෙක් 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 කියලා දුවන්නේ. ඉතින් මේ ආණ්ඩුවත් ඒ වගේ. ආණ්ඩුව පික් පොකට් එක ගහලා රාජපක්ෂලා පස්සේ දුවනවා. ඉතින් එහෙම ඒ කාලේ දැන් ඉවරයි. දැන් අවුරුද්දක් ගිහිල්ලා. දැන් ඒ හින්දා ආණ්ඩුවේ පික් පොකට් ගහපු අය ගැනත්. ඉදිරියේදී සමාජයේ රට දැනගනී. මේ ඔබතුමාලා මේ පහුගිය කාලේ මං දන්නේ වැරදි නම් නිවැරදි කරන්න මේ අධිකරණයට බලපෑම් කරා. අධිකරණයේ නීති ක්‍රියාත්මක කරනකොට ඒවා කරේ නෑ. පොලිසියට බලපෑම් කරා, නීති පද්ධතියට බලපෑම් කරා. රාජපක්ෂලා කියන ඔය ලිස්ට් එක ඇතුලේ කොහොමත් එනවා, ඔය සෙට් එකම එනවා පොලිසිය. එහෙම එකක් තියෙනවා දැන්. එහෙම එකක් තියෙනවද මේ ආණ්ඩුවේ එහෙම දෙයක් වෙලාද වෙනවද? දැන් අධිකරණ නියෝගයක් ක්‍රියාත්මක කරන්න ඇපැයි කියලා උපදෙස් දෙන්නේ කවුද කියන එක පිළිබඳව මුළු රටම දන්නවා. අධිකරණ නියෝගයක් දීලා ඒක ක්‍රියාත්මක කරන්න ඇපැයි කියලා උපදෙස් දෙන්නේ කවුද? දේශපාලන අධිකාරිය කවුද කියන එක මුළු රටම දන්නවා. අපි දැක්ක පහුගිය කාලේ අර පාස්පෝට් සම්බන්ධයෙන් නැත්නම් පාස්පෝට් ඔෆිස් එකේ ප්‍රධානියා සම්බන්ධයෙන් යම් නඩු තීන්දුවක් දුන්නා. ඔහුට තියෙන චෝදනාවත් අධිකරණ නියෝගයක් ක්‍රියාත්මක කරේ නෑ කියලා. හැබැයි ඔහුට දේශපාලනික වශයෙන් මාධ්‍යයට ඇවිල්ලා ඉහළ මැති ඇමතිවරු එහෙම කිව්වා කියලා චෝදනාවක් නෑ. හැබැයි ඉතින් සිස්ටම් එක දැන් හොඳටම වෙනස් වෙලා. සිස්ටම් එක හොඳටම වෙනස් වෙලා. ඉතින් දැන් අධිකරණ නියෝගයක් ක්‍රියාත්මක කරන්න ඕන නැහැ කියලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරියෝ කියනවා. ඉතින් එතරම් හොඳට සිස්ටම් එක වෙනස් කරගෙන. හොඳයි ඉතින්. සෙව්වන්දිව කොහොමද අපිට භාවිතා කරන්න තිබුණේ? ඒ කියන්නේ ඇයගේ දක්ෂතාවයන් අපි දැක්ක අමාත්‍යවරු නිකන් මේ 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 දක්ෂතාවය පාවිච්චි කරන රටේ උන්නතියට කොච්චර විතර බලපෑමක් කරන්න තිබුණද? ඔබතුමාගේ හැඟීම කොහොමද නිකන් ඒ වගේ තරුණ ශක්තියක් ඔය විදිහට බලා මේ ඇයගේ දක්ෂතාවය අහන්න ඕනේ ප්ලේන් එක එකට ආපු අයගෙන් තමයි. අපි දන්නේ නෑනේ. දන්න අයගෙන් තමයි අහන්න ඕනේ. ඒ කියන්නේ සෙව්වන්දි එහෙම අමාත්‍යවරයෙක් එහෙම කියනකොට පොඩ්ඩක් එතකොට ඉතින් අතිගරු ජනාධිපතිතුමා පාපිසි කෑලි පාර්ලිමේන්තුව ආවා සුම්බුන් එකතු කරලා ආණ්ඩුවක් හැදුවා කියපු කාරණය ගැන මම තවදුරටත් ජනාධිපතිතුමා එක්ක එකඟ වෙනවා. මේ වර්තමාන ජනාධිපතිතුමා එක්ක එකඟ වෙන එක කාරණයක් තියෙනවා. බොහෝ කාරණාවලදී මම එකඟ වෙන්නේ නෑ. එකඟ වෙන ප්‍රධානම කාරණය තමයි සුම්බුන් එකතු කරලා ආණ්ඩුවක් හැදුවා පාපිසි කෑලි පාර්ලිමේන්තුව ආවා. ඉතින් ඒ අයගේ කතා බහෙන් ඒ අයගේ හැසිරීමෙන් දිනපතා ජනාධිපතිතුමා ඒ කාරණේදී හරි කියන එක නම් තහවුරු කරනවා. අපි දැක්ක මේ අමාත්‍ය මගේ මතකයෙන් නිවැරදි නම් අමාත්‍යවරු 4 දෙනෙක් මන්ත්‍රීවරු දෙනෙක් මේ ඉන්ධන දීමනාව දෙපොළ ඔය ඉන්ධන දීමනාව ලබා ගැනීම සම්බන්ධයෙන් යම්කිසි ගැටලුවක් ඇති වෙලා තියෙනවා. ඒක මොකද ඔබතුමා හිතන්නේ? මම දැක්ක වසන්ත සමරසිංහ මහත්තයාගේ නම එතන සඳහන් වෙලා තිබුණා. ඊට අමතරව කවුද අනිල් ජයන්ත මහත්තයාගේ නමත් සඳහන් වෙලා තිබුණා. මොකද්ද ඔබතුමාගේ අදහස ඒ සම්බන්ධයෙන්? නෑ පව් ඉතින් දැන් කෙහෙල් කැනත් බැක් කැබ් එකේ දාන් ආපු අයට දැන් කෙහෙල් කැන දෙන්නේ නැතුව ඇතිනේ. ඉතින් එතකොට ඉන්ධන ඕනේ නේ. මොකද ඇමති වුණාම වැඩ කරන්න එපා නේද? ඉතින් වැඩ කරන්න වට යන සිස්ටම් එක හොඳට වෙනස් වෙලා. ඒ කියන්නේ මං කිව්වේ සිස්ටම් එක වෙනස් කළා කියලා. ඉන්ධන එක දීමනාවක් ගත්ත කියලා කලින් අයට බැන්නේ. දැන් දෙකම අරගෙන. ඉතින් සිස්ටම් එක හොඳටම වෙනස් වෙලා. අධිකරණ නියෝග ක්‍රියාත්මක කරන්න ඕනේ නෑ. එක දීමනාවක් මදි. මොකද වෙන්ද මල ගෙදර ගියාම 5000 දෙනවා, මගුල් ගෙදර ගියාම 5000ක් දෙනවා, මල ගෙදර ගියාම කෙහෙල් කැනක් කැබ් එකට දානවා. දැන් ඒව නෑ. ඉතින් ඉන්ධන දීමනා දෙකම ගන්නවා ඇති. ඉතින් ඇමතිවරු වුණාම වැඩ කරන්න ඕනේ, ගම්වල ඇවිදින්න ඕනේ, ඒකට තෙල් ගහන්න ඕනේ. ඉතින් වියදම් ඇතිනේ නේද? ඉතින් ඒ හින්දා සිස්ටම් එක නම් හොඳටම වෙනස් වෙච්ච බවක් පේනවා..